හායි! ඉතින් එහෙනම් අද අපි යන් ඉන්දියන් ස්ටයිල් එකට මේකප් එකක් දාන්න. ඉතින් අමතක කරන්න එපා වීඩියෝ එකේ මුලින් ඉඳන් ඉවර වෙනකම් එකතු වෙලා ඉන්න. ඔයාලට පුළුවන් මේකේ මම යූස් කරන ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් මොනවද කියලා බලා ගන්න. මුලින්ම ඔයගොල්ලෝ දන්නවා මේකප් එකක් දාන්න කලින් අනිවාර්යෙන් හොඳට ඔයාගේ ස්කින් එකට ප්‍රයිමර් එකක් ඇප්ලයි කරන්න ඕනේ කියලා. මොකද අපේ ස්කින් එක අපේ මේකප්ස් වලින් ප්‍රොටෙක්ට් කරගන්න තමයි මේ විදිය ප්‍රයිමර් එකක් ඇප්ලයි කරගන්නේ. ඉතින් මම මෙතනදී යූස් කරේ ඔනෙලා කියන බ්‍රෑන්ඩ් එකේ තියෙන ඩේ ක්‍රීම් එකක්. ඉතින් ඒක තමයි මම අද ප්‍රයිමර් එක විදියට ඇප්ලයි කරගත්තේ. ඊට පස්සේ මම අද මෙතනදී මගේ ෆවුන්ඩේෂන් එක විදියට ස්ටික් ෆවුන්ඩේෂන් එකක් තමයි යූස් කරන්නේ. ඉතින් මේක වියානා බ්‍රෑන්ඩ් එකේ තියෙන ස්ටික් ෆවුන්ඩේෂන් එකක්. ඉතින් මේ ෆවුන්ඩේෂන් එක බ්ලෙන්ඩ් කරගන්න මෙන්න මේ වගේ ෆවුන්ඩේෂන් බ්ලෙන්ඩ් කරන බ්‍රෂ් එකකින් තමයි මම මේ ෆවුන්ඩේෂන් එක හොඳට මගේ ස්කින් එකට බ්ලෙන්ඩ් කරගත්තේ. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ දන්නවා අපි හෙවි මේකප් ලුක් එකක් නම් ක්‍රියේට් කරගන්නේ. ඒ කියන්නේ අපි අපේ නැචරල් ස්කින් එක ගොඩාක් කවර් කරලා නම් අපේ මේකප් ලුක් එක ක්‍රියේට් කරගන්නේ. අනිවාර්යෙන් අපි අපේ ඩාර්ක් සර්කල්ස් අඩු කරගන්න කන්සීලර් ඇප්ලයි කරගන්නවා. ඒ වගේම තමයි අපි අපේ මූණේ තියෙන චබී ගතිය අඩු කරගන්නත් කොන්ටුවර් ඇප්ලයි කරගන්නවා. ඉතින් මම මෙතනදී කරන්නේ මගේ O2O කියන බ්‍රෑන්ඩ් එකේ තියෙන මෙන්න මේ ස්ටික් කන්සීලර් එකෙනුයි ස්ටික් කොන්ටුවර් එකෙනුයි මගේ ස්කින් එක කොන්ටුවර් කරලා ඒ වගේම කන්සීලර් කරගන්න එක. ඉතින් මෙන්න මේ විදියට අපි අපේ මුහුණට කොන්ටුවර් ඇප්ලයි කරන එකෙන් අපිට පුළුවන් වෙනවා අපේ මූණේ අනවශ්‍ය විදියට මහත ගතියක් තියෙනවා නම් ඒක මේ කොන්ටුවර් වලින් අඩු කරලා පෙන්නන්න. ඉතින් මම මෙතනදී මම මගේ ස්කින් එකෙන් මහත ගතිය අඩු කරලා පෙන්වන්න ඕන විදියට තමයි කොන්ටුවර් එක ඇප්ලයි කරගත්තේ. අනිවාර්යෙන් ඔයගොල්ලෝ මතක තියාගන්න ඔයගොල්ලෝගේ එක එක ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් ඇප්ලයි කරන්න ඒ ප්‍රොඩක්ට් එකට ගැලපෙන විදිය බ්‍රෂස් තියාගන්න. මොකද එහෙම නැති වුණොත් ඔයාගේ බ්ලෂර් ඇප්ලයි කරන බ්‍රෂ් එකෙන් ඔයා ෆවුන්ඩේෂන් ඇප්ලයි කරොත් ඔයාගේ මේකප් එක ටිකක් කේකි වෙන්න බලනවා. ඉතින් දැන් ඔයාලා ඒ දැක්කේ මම මගේ වියානා එකේ කම්පැක්ට් පවුඩර් එක මගේ ෆවුන්ඩේෂන් එක සෙට් කරගන්න ඇප්ලයි කරපු විදිය. සාමාන්‍යයෙන් අපිට ෆවුන්ඩේෂන් එක නැතුව වුණත් මේ වියානා බ්‍රෑන්ඩ් එකේ තියෙන කම්පැක්ට් පවුඩර් එක ඇප්ලයි කරගන්න පුළුවන්. ඉතින් මම අද මෙතනදී මම මගේ ෆවුන්ඩේෂන් එක සෙට් කරගන්න තමයි මේ ප්‍රොඩක්ට් එක යූස් කරේ. දැන් මම මේ කරන්නේ මම කොන්ටුවර් කරගත්ත ඒරියා එක මගේ පවුඩර් පැලට් එකෙන් මෙන්න මේ විදිහට සෙට් කරගන්න එක. ඉතින් මෙතනදී මම කොන්ටුවර් පවුඩර් එකෙන්ම තමා මගේ කොන්ටුවර් කරපු ඒරියා එකත් සෙට් කරගත්තේ. ඒ වගේමයි මම කන්සීල් කරගත්ත ඒරියා එකත් ඒ පැලට් එකේම පවුඩර් එකකින් තමා මම සෙට් කරගත්තේ. ඉතින් දැන් මම මේ නියුඩ් අයිෂැඩෝ පැලට් එක යූස් කරලා තමයි මම මගේ අයිෂැඩෝ ලුක් එක ක්‍රියේට් කරගත්තේ. ඉතින් ඒකටම මම ටිකක් ඩාර්ක් ෂේඩ් එකක් විදියට බ්‍රවුන් සහ බ්ලැක් කලර් එක ඇප්ලයි කරගත්තා. ඉතින් මේ විදියට එජස් වලට තමයි මම මේ බ්‍රවුන් කලර් එක සහ බ්ලැක් කලර් එක ඇප්ලයි කරගත්තේ. ඒ වගේමයි මම මගේ අයිලිඩ් එකේ ඉනර් කෝන් එකට මෙන්න මේ වගේ ලයිට් ෂේඩ්ස් ඇප්ලයි කරලා මේක හොඳට ෂේඩ් කරගත්තා. ඊට පස්සේ මම මෙන්න මේ විදියට අයිලිඩ් එකේ හරියටම ක්‍රීස් එක හයිලයිට් වෙලා පේන්න ඕන නිසා ගෝල්ඩ් කලර් එකෙන් මෙන්න මේ විදියේ පොඩි ටච් එකක් දුන්නා. ඉතින් දැන් මම කරන්න හදන්නේ මම මගේ අයිලයිනර් එක ඇඳ ගන්න එක. ටිකක් විතර විං ලයිනර් එකක් තමයි මම මෙතනදී ඇඳගත්තේ. ඊට පස්සේ මම මගේ ලෑෂ් කර්ලර් එකෙන් මේ විදිහට හොඳට මගේ ලෑෂස් කර්ල් කරලා මස්කාරා ඇප්ලයි කරගත්තා. ඉතින් මම සාමාන්‍යයෙන් ගොඩාක් වෙලාවට ෆේක් ලෑෂස් දානවා හරි අඩුයි. ඉතින් ඔන්න ඔය නිසා තමයි මම මගේ මස්කාරා එකම යූස් කරලා මගේ ලෑෂස් හොඳට වොලියුම් අප් කරගත්තේ. ඉතින් දැන් ඔයගලන්ට පේන්නේ මම මගේ අයිබ්‍රෝස් ඩිෆයින් කරගන්න විදිය. ඉතින් මම මේකට යූස් කරන්නේ අයිබ්‍රෝ ඩිෆයිනර් එකක්. ඉතින් ඒකෙන් තමයි මම මගේ අයිබ්‍රෝස් ෂේප් කරගත්තේ. ඊට පස්සේ වියානා බ්‍රෑන්ඩ් එකේ තියෙන බ්ලෂර් එකෙන් තමයි මම මේ විදියට මගේ ස්කින් එක අද බ්ලෂ් කරගත්තේ. ඉතින් දැන් ඔයගොල්ලෝ මේ දකින්නේ මම මගේ ලිප් ලයිනර් එකෙන් මගේ ලිප්ස් අවුට්ලයින් කරගන්න විදිහ. ඉතින් ඒකට මම යූස් කරගත්තේ ටිකක් ඩාර්ක් මරූන් ෂේඩ් එකේ ලිප් ලයිනර් එකක්. ඊට පස්සේ මම කරේ මගේ ලිප්ස් ෆිල් කරගත්ත එක. ඉතින් මුලින්ම මම යූස් කරේ මෙන්න මේ නියුඩ් ෂේඩ් එකේ ලිප්ස්ටික් එකක් CCUK බ්‍රෑන්ඩ් එකේ. පස්සේ මට හිතුණා මේ ෂේඩ් එක ටිකක් ලයිට් වැඩි කියලා මගේ ලුක් එකත් එක්ක. ඊට පස්සේ තමයි මම මෙන්න මේ විදිහේ ඩාර්ක් පින්ක් ෂේඩ් එකේ ලිප්ස්ටික් එකක් ඇප්ලයි කරගත්තේ. ඉතින් ෆයිනල් ස්ටෙප් එක විදිහට මම කරේ මගේ මේකප් එකට හයිලයිටර්ස් ඇප්ලයි කරගත්ත එක.
ඉතින් අන්තිමටම මෙන්න මේ විදිහට තමයි මම මගේ ෆික්සිං ස්ප්‍රේ එක ඇප්ලයි කරලා මගේ මේකප් එක කම්ප්ලීට් කරගත්තේ. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ මේකප් එකක් කරද්දී ෆවුන්ඩේෂන් එක ඇප්ලයි කරාට පස්සේ අනිවාර්යෙන් ෆික්සිං ස්ප්‍රේ එක ඇප්ලයි කරන්න ඕනේ. ඒ වගේමයි මේකප් එකේ එන්ඩ් එකේදීත් අනිවාර්යෙන් ෆික්සිං ස්ප්‍රේ ඇප්ලයි කරන්න අමතක කරන්න එපා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට ඔයාලා ගාවට එන්නම්. බයි.